අපි අද නැවතත් සූදානම් වෙන්නේ ඔයගලන්ට අලුත් දෙයක් ගේන්න. අද අපි ලසාඤ්ඤක මොකද දන්නවා මේක ඉතාලියානු කෑමක්. නමුත් අපි හිතන් ඉන්නවා මේකට ශ්‍රී ලංකන් ෆ්ලේවර්ස් එකතු කරලා කොහොමද අපේ රසට හරියන විදිහට මේක හදාගන්න කියලා. මේක අපි කියන්නේ කරි බෙසිඩබල් ලසාඤ්ඤ කියලා. මේ අද අපි පාවිච්චි කරන ද්‍රව්‍යයන් මෙතන තියෙන්නේ. දැන් ඔයගලන්ට දක ගන්න පුළුවන් තෙල් රත් වෙනවා. ඉතින් මම ඉස්සෙල්ලම මේකට සුදු ලුණු සහ සුදු ලුණු ටික එකතු කරගත්තා. එයින් පසු ඉතාමත් කුඩුසිහින්ව කපා ගන්නලද ගම්බේ කරපිංච සහ ලුණු ස්වල්පයක්. තරමක් මදගින්නේ පැසෙනවා මේ වෙලාවේ. ඊට අමතරව අපි මේකට එකතු කරගන්නවා දැන් අමුවට සීම කපාගත් අල. ඉන් පසු මම කැරට් එකතු කරනවා. ස්වල්ප වේලාවක් අපි මදකින්නේ ඉස ගන්න ඕන. ඊට පස්සේ එයට බොංචි සහ කපා ගන්නලද ගෝවා එකතු කරා. මුලින්ම අපි මේ සියල්ල එකට එකතු කර ස්වල්ප වේලාවක් ඉසගෙන ඉන් පසු මම එකතු කරනවා මේට කහකුරු ස්වල්පයක්. කවුරුත් දන්නවා ලංකාවේ කෑම වෙනකොට පොඩ්ඩක් මිරිස් ගතිය වැඩි. අපි මිරිස් කුරු ස්වල්පක එකතු කරා. ඉන් පසු මම මේට ඝන පොල් කිරි උකු පොල් කිරි එකතු කරනවා. දැන් මද වේලාවක් විසගත්තට පස්සේ මේක තික් වෙනවා. මොකද උකු පොල් කිරි දාපු හින්දා. ඊට පස්සේ අපි මේක හැමිට මෙතනින් බාලා අපි හදා ගන්න ඕන ලසාඤ්ඤ එක. ටොමාටෝ කොංකසේ ස්වල්පයක් යටට අතුරලා අපි දානවා මේ සාදා ගන්නලද වෙජිටබල් මිශ්‍රණය මුලින්ම. ඊට පස්සේ අපි මේ ලසාඤ්ඤ පේස්ට් එක මේක කඩලා ඉවර කරා. අසල මේ විදිහට මේක ඇතුලේ හරි ගස්සා. ඉන් පසු නැවතත් අපි අර සාදා ගන්නලද එළවලු මිශ්‍රණය මේට එක කරනවා. ඊට පස්සේ මම නැවතත් ටොමාටෝ කොංකසේ ටිකක් ස්වල්පයක් උඩින් අතුරනවා. ඒ වගේම පොල් කිරි ස්වල්පයක් නැවතත්. ඉන්පසු නැවතත් අර විදිහට තව තට්ටුවක් ලසාඤ්ඤ පේස්ට් එක අපි අතුරන. ඕගොල්ලන්ට ඉතාමත් පහසුවෙන් නිවසේ ඉඳන් හදාගන්න පුළුවන් කෑම වර්ගයක්. අපි දැන් මූලිකව පිළියෙල කරගත්තු මේ ලසාඤ්ඤ කෑම වේල ඕගොල්ලන්ට බලන්න පුළුවන් ලසාඤ්ඤ පේස්ට් එක ගන්න පුළුවන් ඕනම වෙළඳ සැලකින් අද ඕනම තැනකයි ගන්න පුළුවන්. ඊළඟට මේක අන්තිමට අවසානයේ අපි බේක් කරගන්න ඕන 180 සෙන්ටිග්‍රේඩ් 180 උෂ්ණත්වයකට විනාඩි 45ක්. ඔගලන්ට හිතුණොත් යම් විදියකින් ඒ වෙලාවට උඩ චීස් තියෙනින්ද මේක චුට්ටක් කර වෙනවා වගේ කියලා ඕගලන්ට පුළුවන් ඇලුමිනියම් ෆොයිල් එකක් දාලා ඒක වටේ කවර් කරලා තව විනාඩි 15ක් විතර අවන් එකේ තියන්න. දැන් ඔයගලන්ට දැක ගන්න පුළුවන් මේ අපි අවසානයේ අදා ගන්නාලාද ලසාඤ්ඤ මිශ්‍රය. ඉතින් දැන් මේකට බේක් කරන්න ඉස්සෙල්ලා අපි ඒකට උඩින් මෙහෙම චීස් එකතු කරනවා. මෙහෙම චීස් එකතු කළා. ඒක තුනී කළා. ඕගොල්ලන්ට පුළුවන් මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ සෙන්ටිග්‍රේඩ් 180ට විනාඩි 45ක් බේක් කරගන්න අවන් එක. දැන් ඔයගොල්ලන්ට දැක ගන්න පුළුවන් අවසානයේ අපි පිළියෙල කරගන්න ලද කරි වෙජිටබල් ලසාඤ්ඤා කියන ඩිෂ් එක. දැන් මෙවැනි ආහාර වේලක් ඔයගොල්ලන්ට රාත්‍රියකට ඉතාමත් සුදුසුයි. එතකොට අපිට අවශ්‍ය නැහැ වෙනම බත් සහ වෙන කරි සදා ගන්න. මේකට එක මොකක් හරි මීට් අයිටම් එකක් තුනක් නම් හොඳටම ඇති. ඉතින් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් ඊට ඉස්සෙල්ලා මට කියන්න ඕන මෙවැනි දෙයක් ඔයගොල්ලන්ට දැන් අපි හිතමු විශාල පිරිසක් එනවා නම් ෂර්පින් ඩිෂ් එක දාලා එහෙම නැත්නම් බේකින් ට්‍රේ එක දාලා අවන් එකට දාලා මේ විදිහටම හදා ගන්න පුළුවන්. ඉතාමත් ලේසි. ඔයගොල්ලන්ගේ වෙලාවත් නාස්ති වෙන්නේ නැහැ. මම කපලා පෙන්නන්නම් කොහොමද මෙවැනි දෙයක් අපි පාවිච්චි කරන්න කියලා. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ තමයි අපි අර අමුවට දාපු ලසාඤ්ඤ පේස්ට් එක. මේක දැන් හොඳට කුක් වෙලා මේක ඝනවට ඉස්සලා හැදිලා තියෙනවා. මේ තියෙන එක දැන් අපි සූදානම් වෙන්නේ විරාමයක් ලබා ගන්නට. විරාමෙන් පසුව නැවතත් එකතු වෙමු සතියන්තයේ සීනානන්තය ලියතඹරා සමගින්. මනාලියක් වීමට සූදානම් වන ඔබ තවත් අවධානය යොමු කරන කාරණාවක් තමයි දෙවැනි ගමනට එමත් නැත්නම් ගොවිනවේයකට සූදානම් වෙන්නේ කොයි ආකාරයෙන්ද කියලා.
ඉතින් ඒ වෙනුවෙන් තමයි රූපලාවන්‍ය ශිල්පිනී ෂෙරින් ප්‍රනාන්දු මහත්මිය සූදානම් වෙන්නේ තවත් විලාසිතාවක් ඔබ වෙත ඉදිරිපත් කරන්නට. මේ බලමු මේකප් එක අපි බේස් එක බොහොම ස්වභාවික නැචරල් ලුක් එකක් දෙන්න බේස් එක කරලා තියෙන්නේ සමේ වර්ණයට ගැළපෙන ආකාරයට. ඒ වගේම අයිෂඩෝ දිහා බැලුවම අයිෂඩෝ අපි ඇඳුමේ පාටට ගැළපෙන ආකාරයට අයිෂඩෝ දාලා තිනවා ග්ලිටර් අයිලයින් එකක් දාලා තිනවා. ඒ වර්ණ මේ ඇඳුමේ තියෙන වර්ණ තුනම පාවිච්චි කරලා තිනවා අයිෂඩෝ වලට. ඒ වගේම ලිප්ස්ටික් එකත් අපි මේ ඇඳුමේ පාට ගොඩක් වර්ණය තද පාටක් නිසා අපි පොඩ්ඩක් ලා පාටක් ගෑවේ ඒ පාටම ගන්න නැතුව හොන්න මෝස්තරේ බලනකොට හැමතිස්සෙම තමාගේ හැඩරුව අනුව තමාගේ මූණ හැඩේ අනුව තමයි කොණ්ඩෙ මෝස්තරේ තෝරා ගන්න ඕනේ. අපි මේ වගේ මේ කර් සෙට් කරලා තියෙන්නේ කර් සෙට් කරලා තමයි මේ කොණ්ඩෙ මෝස්තරේ කරලා තියෙන්නේ. වර්ණයත් පොඩ්ඩක් අපි වෙනස් කෙරුවා කොණ්ඩේ මොකද මේ විලාසිතාවට ගැළපෙන ආකාරයට. දැන් අපි බලමු ඒ වගේම කොණ්ඩෙ මෝස්තරේ වගේම ජුවල්රි අද දාලා තියෙන්නේ රිදී පාට සෙට් එකක්. ඒකෙත් දම් පාට ස්ටෝන්ස් තියෙනවා. ඉතින් මේ මිසිස් ෆෝබ්ස් තමයි බොකේ එක හදලා තියෙන්නේ. ඒකත් ගලපලා තියෙන්නේ දම් පාට රෝස පාට ඇඳුමට ගැළපෙන ආකාරයට. කොටු පහු කරගෙන ඇවිල්ලා තියෙන බොල්ගොඩ ගඟ මැදට ගඟ මැද ඉඳන් තමයි මේ විදිහට තවත් අලුත් අත්දැකීමක් ඔබ වෙනුවෙන් ඉදිරිපත් කරන්න සූදානම් වෙලා ඉන්නේ. ෂෙෆ් දුමින්ද ඉන්නවා මාත් එක්ක එකතු වෙලා තවත් මේ අලුත් අත්දැකීම තවත් අර්ථයක් එකතු කරන්න. ෂෙෆ් මොනවද අපි ගඟ මැද ඉඳන් අද හදන්න බලාපොරොත්තු වෙන්නේ? අත්‍තරව අරිම සුන්දරයි පරිසරයක අපි දැන් ඉන්නේ දුමිනු. මං කල්පනා කරා දැන් ට්‍රිප් එකක් යනකොට මොනවා හරි අලුත් දෙයක් අපි දෙන්න එපා. හැමදාම අපි ගෙවල් වල ගුවන්යන්ට මේගොල්ලෝ ට්‍රිප් එකක් යනකොට ලේසියෙන් හදා ගන්න පුළුවන් සලාදයක්. දැන් අපි මගේ ගාව තියෙනවා මෙතන පැපල් පපාය. ඊට අමතරව මම ගෙනා මෙතනට ගෝවා කැරට් අවමිරිස් සිහින් වලියා ගන්නාලා අවමිරිස් සහ කජු කජු තියෙනවා බැදපු බැදපු කජු ඒකම මෙතන තියෙනවා මගේ ගාව දොමින්දු. මේ ලූණු ටික මම බදලා තියෙන්නේ ඔලිව් ඔයිල් වල. ගෝවා සහ කැරට් ටික තමයි මම ඉස්සෙල්ලම කවලම් කරගන්නේ. ගෝවා සහ කැරට් එකතු කරගන්නවා ඉස්සෙල්ලම. පස්සේ කැලමිරිස් ස්වල්පයක් ලියා ගන්නාලද අවමිරිස්. දැන් මෙතන තියෙනවා මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ බදගත්තු ලූණු. මේක ඔලිව් ඔයිල් වල බදගෙන තියෙන්නේ. මේ ලූණු ටිකක් අපි ඒකට දානවා පොඩ්ඩක්. අපිට කජු ටිකක් මට එකතු කරගන්න පුළුවන්. මොකද මම මේක බදගෙන තියෙන්නේ පොඩ්ඩක් රන්වන් පෑ වෙනකන්. ලුණු ලුණු ස්වල්පයක් රස 90 ඒ වගේම පෙප්පර් ගම්මිරිස්. අන්න දැන් අපි ෂෙෆ් මිශ්‍රණය හදාගෙන ඉවරයි. ඊට පස්සේ අපි මොනවද කරන්න සූදානම් වෙන්නේ? දැන් ගොමුදු මේ ඒ මිශ්‍රණය මම සාදාගෙන මෙන්නම තිබ්බා. දැන් ගස්ලබු මම පාවිච්චි කරේ. මොකද ගස්ලබු ඕකේ මුලින්ම කවලම් කරගත්තා නම් ගස්ලබු එතකොට මෑෂ් වෙනවා. ඒ කියන්නේ පොඩි වෙනවා. ඉතින් මම ගස්ලබු ටික මෙන්නම මැදට තියලා මේක ඇත්තටම හරිම රස සලාඩ් එකක්. ඔයාලා ගෙදර හදාගන්න පුළුවන්. ඊට පස්සේ මේ හදාගන්න ලද සලාඩ් එක මේ සුන්දර බොල්ගොඩ පරිසරේ ඉඳන් මෙන්නාට ලස්සන සලාඩ් එකක්. ඔව්. ටිකක් අරමයි විසි වෙනවා. මොකද හුලඟ වැඩි නිසා මේ ලස්සන සුන්දර පරිසරයේ අපූර්වත්වය ඔබටත් ගෙදර ඉඳන් බලන් ඉන්නකොට දැනනවා ඇති. මේ විදිහට තමයි බොහොම ලේසියෙන් පහසුවෙන් මේ සලාඩ් එක හදාගත්තේ. ඉතින් ඔබටත් ගෙදරදී පුළුවන් අවස්ථාව අවකාශය උදා වෙනවා මේ වගේ දෙයක් හදලා පිටිය තම්බරාතුලින් කියලා දෙන දෙයක් හදලා ඔබට තියෙන අදහස් තොරතුරු කොහොමද හදාගත්තේ මේ විස්තර ලියලෙවන්න. ලියලෙවන අයගෙන් අපි කිහිප දෙනෙක්ව තෝරා ගන්න සූදානම්. මේ තෝරාගෙන අපේ පටිගත කිරීමකදී අපිත් එක්ක එකතු වෙලා මේ වගේ
මේ සුන්දරත්වයක් විඳින්න මේ වගේ අවස්ථාවක් රස විඳින්න නිරන්තරයෙන් ඔබට අවස්ථාවක් උදා කර දෙන්න සූදානම්. අපේ ලිපිනය තමයි එළියතඹරා අංක 20 සිරස ටීවී දෙවන හරස් වීදියේ බොරුකන පාර රත්මලාන. ඉතින් ඔබේ අදහස් එවන්න, තොරතුරු එවන්න, එවිට අපි ඔබව එළියතඹරාවන් ඔබව තෝරා ගන්නට සූදානම් අපේ මේ අත්දැකීමට. අද බොල්ගොඩ ගඟේ මැදේ සිට තමයි අපි මේ විදියට එකතු වුණේ. ෂෙෆ් බොමත්ම ස්තුතියි මේ අත්දැකීම අපට එකතු කරාට. එහෙනම් තවත් දවසකදී හමුවෙමු මෙලෙසින්ම. එසේනම් දැනුම සතුට අවබෝධයේ විනෝදයේ සමගින් හමුවෙමු ලබන සතියේ සත්‍යන්තයේ සීනානන්තය ලියතමරා සමගින්.